යතුරු පෙතිවලින් පැමිණි කොල්ලකරුවන් කිහිප දෙනෙක් අද උදැසන 10ට පමණ මාතර නගරයේ පිහිටි ප්‍රසිද්ධ ස්වර්ණාභරණ අලෙවිසලක් කොල්ලකා තිබෙනවා. ඒ අතරතුර යම්කිසි පුද්ගලයෙක් මේ සම්බන්ධව 119 පොලිස් හදිසි ඇමතුම් අංකයට දැනුම් දී ඇති අතර ඒ අනුව පොලිසිය එහි පැමිණ තිබුණා. එහිදී කොල්ලකරුවන් පලා යාමට උත්සාහ දරා ඇති අතර ඒ අවස්ථාවේදී පොලිසිය හා කොල්ලකරුවන් අතර වෙඩි හෝමාරුවක් සිදුව තිබෙනවා. වෙඩි හෝමාරුවෙන් පොලිස් නිලධාරීන් 3 දෙනෙක් සහ සිවිල් වැසියන් 2 දෙනෙකුද තුවාල ලබා මාතර මහ රෝහලට ඇතුළත් කෙරුණා. ඒ අතර කාන්තාවක් දවනවා. කෙසේ වෙතත් රෝහල්ගත කිරීමෙන් පසුව බරපතල තත්ත්වයේ පසුව පොලිස් නිලධාරියා පසුව ජීවිතක්ෂයට පත් වුණා. මීට අමතරව කොල්ලකරුවන් 30 දෙනෙකුද ඉන් තුවාල ලබා ඇති බව වාර්තා වන අතර පසුව ඔවුන් යතුරුපැදිවලින් පලාකොස් ඇති බවයි සඳහන් කළේ. කෙසේ වෙතත් සැකකරුවන් පැමිණි යතුරුපැදි දෙකක් හා ස්වයංක්‍රීය ගිනි අවියක් පොලිස් බහරයට ගෙන ඇති අතර පලාගිය සැකකරුවන් සොයා විශේෂ මෙහෙයුමක් ක්‍රියාත්මකයි. ඔබ තවමත් අපිව සබ්ස්ක්‍රයිබ් කර නොමැති නම් මේ දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම කුඩා සීනුවෙබුවත් අලුත් වීඩියෝ දාපු ගමන් ඔබට දැනගන්නටත් පුළුවන්.